අද අපේ මාතෘකාව කළමනාකරන ගිණුම්කරණය. කළමනාකරන ගිණුම්කරණය කියද්දි ගොඩක් දෙනෙක් මේක අමාරු මාතෘකාවක් කියලා නම් කරලා තියෙන මාතෘකාවක්. තමත් සමහරු මේක විභාගෙදි අතහරින්න බලන් ඉන්න ප්‍රශ්නයක්. තවත් සමහරු මේකට අඩු බර තැබීමක් තියෙනවා. නමුත් විභාගයේදී වැඩි බර තැබීමක් තියෙන ඇත්තටම මූල්‍ය ගිණුම්කරණයට සාපේක්ෂව ප්‍රායෝගිකව ඉගෙන ගන්න පුළුවන් මාතෘකාවක් තමයි මේ කළමනාකරන ගිණුම්කරණය කියන්නේ. මේ අපි බැලුවොත් මූල්‍ය ගිණුම්කරණයේදී කොහොමද ස්ටෙප් ටික එන්නේ? මූලාශ්‍ර ලේඛන සකසනවා. මූලාශ්‍ර ලේඛන වලින් පස්සේ සකසනවා මූලික පොත්. මූලික පොත් වලින් පස්සේ මූලික පොත් බලාගෙන පාලන ගිණුම්, ලෙජර ගිණුම් වගේ සකසනවා. ඊට පස්සේ ඒ ගිණුම් ශ්‍රේෂ්ඨ පිරීක්ෂමකට අරන් යනවා. ශ්‍රේෂ්ඨ පිරීක්ෂමෙන් පස්සේ මූල්‍ය ප්‍රකාශන වලට යනවා. සත්‍ය ලෝකේ, ව්‍යාපාරික ලෝකේ ඇත්තටම accounts හදන්නේ මෙහෙමද? ඇත්තටම නෑ. මොකද මේ වෙනකොට අපි හැමෝම දන්නවා ගිණුම් කරන මෘදුකාංග වලට ලොකු තැනක් මේ ගිණුම් කරන ශාස්ත්‍රයේ හම්බ වෙලා තියෙනවා. ඉතින් අපි හිතුවොත් අපි ලදුපතක් සකසනවා කියලා, කෑෂ් රිසිප්ට් එකක් සකසනවා කියලා. ඉතින් මේ කෑෂ් රිසිප්ට් එකක් සිස්ටම් එකකට එන්ටර් කරොත් එතන ඉඳන් ඒක මූලික පොතේ සටහන් වෙලා ඊට පස්සේ ලෙජර් ගිණුමේ සටහන් වෙලා ශ්‍රේෂ්ඨ පිරීක්ෂමකට ගිහිල්ලා මූල්‍ය ප්‍රකාශන වලට සටහන් වෙන දේ දක්වා තනියම කරගන්න මෙන්න මේ ගිණුම් කරන මෘදුකාංගයකට හැකියාවක් තියෙනවා. ඉතින් එතකොට ඇත්තටම අපි ඉගෙන ගත්තට මේක මූලාශ්‍ර ලේඛන සකසනවා, මූලික පොත් සකසනවා, ඊට පස්සේ ලෙජර් ගිණුම් සකසනවා කියලා මේක තමයි බේස් එක. නමුත් ප්‍රායෝගිකව වෙන්නේ අර වගේ දෙයක්. නමුත් කළමනාකරන ගිණුම්කරණය එහෙම නෙමෙයි. තවමත් සිස්ටම් එකක් හරියට හැදිලා නැහැ. ඒ කියන්නේ පරිගණක මෘදුකාංගයක් හරියට හැදිලා නැහැ. මෙන්න මේ කළමනාකරන ගිණුම්කරණයට සම්බන්ධව. ඉතින් මේකට තවමත් මිනිසාගේ දැනුම අවශ්‍යයි. ඒ නිසා තමයි මේ වෙනකොටත් ලංකාවේ වගේම වෙන රටවල් වලත් කළමනාකරන ගණකාධිකාරීවරුන්ට සුවිශේෂී තැනක් හම්බ වෙලා තියෙන්නේ. ඒ නිසා මේක අතහරින්න ඕනේ මාතෘකාවක් නෙමෙයි. ඔළුවට අමාරුයි කියලා දාගන්න ඕනේ මාතෘකාවකුත් නෙමෙයි. මොකද මේක සරලව ඉගෙන ගන්න පුළුවන් සරල කාරණා තියෙන මාතෘකාවක්. මූල්‍ය ගිණුම්කරණය වගේ එකින් එකට බැඳිච්ච ලොකු කතන්දර මේක ඇතුලේ නැහැ. ඇත්තටම මේක ඇතුලේ නැහැ. මේකේ තියෙන්නේ උසස් පෙළට ගත්තොත් සරලම කොටස් ටිකක් විතරයි තියෙන්නේ. කළමනාකරන ගිණුම්කරණය අමාරුයි කියන්න පුළුවන් වාට සාමාන්‍යයෙන් කැම්පස් එකේදී ඉගෙන ගන්නකොට එහෙමත් නැත්නම් CMA CA වගේ මේ වෙනත් ප්‍රෝග්‍රෑම් වලදී ඉගෙන ගන්නකොට මොන හරි දෙයකදී ඉගෙන ගන්නකොට ඒ පාඨමාලාවල තියෙන එකක් අමාරුයි කියන එක සමහර විට සාධාරණයි වෙන්න පුළුවන්. නමුත් මේ උසස් පෙළදී මේක ගොඩක් සරල විදිහට තමයි තියෙන්නේ. ඒ නිසා අපි මේ මාතෘකාව කොහොමද සරලව ඉගෙන ගන්න කියන එක මෙතන ඉඳන් බලමු. අපි මේක පැය 7ක් වගේ ඇතුළත සම්පූර්ණයෙන් ආවරණය කරනවා. වීඩියෝ 6ක් 7ක් අතර ප්‍රමාණයකින් අපි මේ කොටස සම්පූර්ණයෙන් ආවරණය කරන්න බලාපොරොත්තු වෙනවා. හරි. අපි යමු පාඩමට. මේ දෙත් මතක් කරන්න ඕනේ. ඔබ 12 වසර ළමයෙක් වෙන්න පුළුවන්, 13 වසර ළමයෙක් වෙන්න පුළුවන්. මේක අදාළ වෙන්නේ නැහැ මේ පාඩමට එකතු වෙන්න. මොකද මේක අනිත් ඒකකත් එක්ක ලොකු සම්බන්ධයක් නැති මාතෘකාවක්. ඒ කියන්නේ මේකට සම්බන්ධ වෙන්න ඔබ ගිණුම්කරණය ගැන දන්නේ නැති වුණත් ප්‍රශ්නයක් නැහැ. හරි. ඒ කියන්නේ O level ඉවර කරලා A level කොමර්ස් කරන්න ඉන්න දරුවෙක් වුණත් ප්‍රශ්නයක් නැතුව ඉගෙන ගන්න පුළුවන් මාතෘකාවක්. මේ පැය 7 වගේ ඇතුළත ඔබට සම්පූර්ණයෙන්ම ඉගෙන ගන්න පුළුවන් මාතෘකාවක්. හරි. අපි බලමු මුලින්ම කළමනාකරන ගිණුම්කරණය කියන්නේ මොකක්ද කියලා. ඊට කලින් බලමු ගිණුම්කරණය කියන්නේ කොහොමද කියලා. ගිණුම්කරණය කියන්නේ මොකක්ද කියලා අහුවොත් අපි දන්නවා නිර්වචනය ඇල්මැති පාර්ශවයන්ට තීරණ ගැනීම සඳහා ගිණුම් කරන ඒකකයකට අදාළව ආර්ථික තොරතුරු සැපීමේ සමස්ත ක්‍රියාවලිය ගිණුම්කරණය කියලා හඳුන්වනවා. ඒ ගිණුම්කරණය කොටස් දෙකකට බෙදෙනවා.
ප්‍රධාන වශයෙන් එකක් මූල්‍ය ගිණුම්කරණය, අනිත් එක කළමනාකරණ ගිණුම්කරණය. හරි. මේ මූල්‍ය ගිණුම්කරණය යටතේ අපි ඉගෙන ගන්නවා මේක ඒකක විදිහට එනවා. අපි කතා කරා මූලාශ්‍ර ලේඛන, ඊට පස්සේ එනවා මූලික පොත්, ලෙජර් ගිණුම්, ඊට පස්සේ එනවා ශ්‍රේෂ්ඨ පරීක්ෂුම, ඊට පස්සේ එනවා මූල්‍ය ප්‍රකාශන. හරි. දැන් අපි හිතමු ව්‍යාපාරයකට ඇකවුන්ටන්ට් කෙනෙක් ගන්නවා. එයාට අරගෙන කියනවා මේ වර්ෂයට ගිණුම් හදන්න කියලා. මේකේ චෙයාමන් අපි හිතමු මේක ප්‍රයිවට් ලිමිටඩ් කම්පැනි එකක් කියලා. මෙයා මේක පටන් අරන් තියෙන්නේ පොඩි තැන ඉඳන්. සමහර විට මෙයා වැඩිපුර දන්නේ ටෙක් ගැන වෙන්න පුළුවන්. සමහර විට මෙයා වැඩිපුර දන්නේ කෘෂිකර්මය ගැන වෙන්න පුළුවන්. ඒ මොකක් හරි බේස් කරගෙන අරගෙන ආපු බිස්නස් එකක් තමයි මේ වෙනකොට තියෙන්නේ. මෙයා දන්නේ නැහැ මොකද්ද මේ මූල්‍ය ගිණුම්කරණය කියන්නේ, මොකද්ද මේ කළමනාකරණ ගිණුම්කරණය කියන්නේ, මේකෙන් මොනවාද වෙන්නේ, මේ මූල්‍ය ප්‍රකාශන හැදුවල පස්සේ ලාභාලාභ ප්‍රකාශන වෙන්නකොට ලාභය කියන එක තේරෙයි. ග්‍රොස් මේ ඊට පස්සේ දල ලාභය කිව්වට ලොකු තේරුමක් නැති වෙයි. ඇයි මේ ෂෙයා කියලා අඩු කරන්න කියන එක ගැන තේරුමක් නැති වෙයි. තවත් සමහර විට මේ ශ්‍රේෂ්ඨ පත්‍රයක් කියන්නේ මොකද්ද කියන එක, ඒ කියන්නේ මූල්‍ය තත්ත්ව ප්‍රකාශනයක් කියන්නේ මොකද්ද කියන එක කිසිම අයිඩියා එකක් නැති වෙන්නත් ඉඩ තියෙනවා. නමුත් එයාට තීරණ ගන්න අවශ්‍යයි. ඒ කියන්නේ එයා බිස්නස් එක මෙච්චර කල් ඩෙවලොප් කරලා තියෙනවා. ලොකු තැනකට අරගෙන ඇවිදින් තියෙනවා. ඒ අරගෙන ඇවිදින් තියෙන්නේ මේ ගිණුම්කරණය ගැන දැනුමකින් නෙමෙයි. එයාගේ හැකියාවෙන්. එයාට සපෝට් එකක් විදිහට තමයි දැන් එයා ගණකාධිකාරීවරයෙකුත් අරගෙන ඉන්නේ. ඉතින් මෙයාට මේ දේවල් ටික හදලා දුන්නට මෙයාට තේරුම් ගන්න හැකියාවක් නැහැ. මෙයාට හැබැයි තීරණ ගන්න ඕනේ. මෙයාට තීරණ ගන්න ප්‍රශ්න තියෙනවා. මොනවද? මෙයාට එයාගේ ප්‍රොඩක්ට් එකේ නිෂ්පාදනයේ පිරිවැය කොච්චරද කියලා දැනගන්න ඕනේ. ඒ කියන්නේ එයා කියනවා මට මේ අයිටමේ හදන්න. හිතමු මේක ගාමන්ට් එකක් කියලා. ගාමන්ට් එකක් කියලා හදුවොත් මේ කමිසෙ මහන්න මට කොච්චරක් වියදම් වෙනවද? මේ ගවුම මහන්න මට කොච්චරක් වියදම් වෙනවද? එයාට දැනගන්න ඕනේ. මේක මිල කරන්න ඕනේ. මේක මෙච්චරකට වියදම් වෙනවා නම් මම මේක කීයටද විකුණන්න ඕනේ. හරි. අපි හිතමු මෙයාට ණයට දෙන්න ඕනේ. ණයට දෙනවා නම් මෙයා මොන කාලය ඇතුළතද ණය එකතු කරන්න ඕනේ. ණය එකතු කිරීමේ කාලය. ඊට පස්සේ මෙයා හිතනවා මේකට ඇඩ්වර්ටයිසින් එකක් කරොත් මීට වඩා මේ ෂර්ට් වර්ගේ විකුණ ගන්න පුළුවන්. මේ ගවුම් වර්ගේ විකුණ ගන්න පුළුවන්. මේ අපේ බ්‍රෑන්ඩ් එක ඩෙවලොප් කරන්න පුළුවන්. අන්න ප්‍රවර්ධන වැඩසටහනක් පවත්වනවා නම් ඒකට මොන වගේද කොහොමද කරන්න ඕනේ, මේකට සම්බන්ධ වෙන දේවල් මොනවද? අන්න එයාට තියෙන ප්‍රශ්න. ඇත්තටම එයාට තියෙන ප්‍රශ්න. ඉතින් අවුරුද්දක් පුරාවට මේ දේවල් කරලා මෙයාට මූල්‍ය ප්‍රකාශනයක් හදලා අතට දුන්නොත් මෙයා සතුටු වෙයිද? මෙයාට ඒකෙන් තීරණ ගන්න පුළුවන් වෙයිද? ලොකු ප්‍රශ්නයක් තියෙනවා. මේ දේවල් නීත්‍යානුකූලව ඕනේ. අනිවාර්යෙන් ප්‍රයිවට් ලිමිටඩ් කම්පැනි එකක් හරි පබ්ලික් ලිමිටඩ් කම්පැනි එකක් හරි වුණාම අනිවාර්යෙන් මේ දේවල් සකස් කරන්න ඕනේ. නමුත් මේ තීරණ ගන්නකොට අපිට මේ දේවල් වලින්ම විතරක් තීරණ ගන්න පුළුවන්ද? අන්න ප්‍රශ්නයක් එනවා. දැන් අමාරුයි.
මෙන්න මේ දෙයට තමයි කළමනාකරණ ගිණුම්කරණය එවදී සම්බන්ධ වෙන්නේ. හරි. හරි. අපි දැන් කළමනාකරණ ගිණුම්කරණයට ප්‍රවේශයක් අරගෙන ඉන්නේ. අපි බලමු විෂය නිර්දේශයට අනුකූලව කොහොමද කළමනාකරණ ගිණුම්කරණය හඳුන්වලා තියෙන්නේ කියලා. අපි යමු ටියුට් එකට. ටියුට් එක අරගෙන නැති ළමයි ඉන්නවා නම් පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා WhatsApp group එකේ link එක join වෙන්න WhatsApp group එකට. එතනින් වට ගන්න පුළුවන් ටියුට් එක. හරි. කළමනාකරණ තීරණ ගැනීම සඳහා අවශ්‍ය තොරතුරු රැස් කිරීම, සැකසීම හා එම තොරතුරු කළමනාකරණයට ලබා දීමේ කාර්යපද්ධතිය කළමනාකරණ ගිණුම්කරණය ලෙස සැකෙවින් හැඳින්විය හැක. හරි. කළමනාකරණ ගිණුම්කරණය නිර්වචනය දීලා තියෙනවා. ලොකු පැහැදිලි කිරීමක් අවශ්‍ය වෙන්නේ නැහැ. කළමනාකරණ ගිණුම්කරණය අවශ්‍ය වෙන්නේ කොහොමද කියන එක විෂය නිර්දේශයට අනුකූලව කරුණු කිහිපයකින් පැහැදිලි කරලා තියෙනවා. අපි පොඩ්ඩක් එකින් එක කරුණු පැහැදිලි කරගමු. විවිධ කළමනාකරණ තීරණ ගැනීම සඳහා අවශ්‍ය තොරතුරු සපයා දීම. ගිණුම්කරණයේ මූලික කර්මණය වෙන්නේ කළමනාකරණයට අවශ්‍ය තොරතුරු ලබා දීම. කළමනාකරණයට තීරණ ගැනීමට අවශ්‍ය තොරතුරු ලබා දීම ගිණුම්කරණයේ මූලික අරමුණක් වෙනවා. දෙවෙනි කරුණ ව්‍යාපාරික පරිසරය වෙනස් වීමට ගැළපෙන පරිදි ව්‍යවහාරික උපාය මාර්ග සැකසීම හා සැකසීමට උපකාරී වීම. ව්‍යාපාරික පරිසරයේ දවසින් දවස වෙනස් වෙනවා. ආර්ථික බලපෑම් වලට, සමාජීය බලපෑම් වලට, දේශපාලනික බලපෑම් වලට, කාලගුණික වගේ එකින් එක කරුණු වල බලපෑම් නිසා ව්‍යාපාරික ලෝකය දවසින් දවස වෙනස් වීම වලට භාජනය වෙනවා. මේ වගේ තත්ත්වයක් යටතේ මොකද්ද ව්‍යාපාරයක් විසින් සිදු කරන්න ඕනේ? දැන් අපි ගත්තොත් අවුරුද්ද මුල සේල්ස් ෆෝකාස්ට් එකක් කරලා තියෙනවා. ඒ කියන්නේ ඉදිරියේදී විකුණුම් මේ තත්ත්වෙන් යටතේ සිදුවේ කියලා අපි සැලසුම් කරලා තියෙනවා. ඊට පස්සේ එහෙම විකුණුම් ප්‍රමාණයක් ළඟා කරගන්න කොතරම් නිෂ්පාදනය කළ යුතුද? ඒ තරමට නිෂ්පාදනය කරන්න කොතරම් අමුද්‍රව්‍ය මිලදී ගත යුතුද? මේ වගේ එකින් එක කරුණු එකින් එක අපි උපාය මාර්ග වශයෙන් මේවා පෙළගස්වලා තියෙනවා. ඉතින් මේ වගේ වෙනස්කම් සිද්ධ වෙනවා නම් කොහොමද ඒ වගේ දෙයකදී අපි සැලසුම් වෙනස් කරගන්නේ කියන එක හරි. සැලසුම් කළ තත්ත්වයන් හා සත්‍ය ක්‍රියාකාරී තත්ත්වයන් සැසඳීමෙන් ඒවායේ සිදුවන වෙනස්කම් හඳුනා ගැනීම සහ නිවැරදි කිරීම. අපි දැන් හිතමු අපි විකුණුම් ඒකක 5000ක් රුපියල් 1000 ගානේ ඉදිරි මාසයට සැලසුම් කරලා තියෙනවා. නමුත් ළඟා කරගන්නේ 4000යි. විකුණුම් අඩු වෙලා මේ වෙනකොට අපි ඒකක 5000කට අවශ්‍ය නිෂ්පාදනයක් සිද්ධ කරලා තියෙනවා. මේ නිෂ්පාදනයට අවශ්‍ය අමුද්‍රව්‍ය මිලදී අරගෙන තියෙනවා. හරි. නමුත් නිෂ්පාදනය කරලා තියෙන්නේ 4000යි. එහෙනම් මෙතනදී තව ඒකක 1000ක් ඉතුරු වෙලා තියෙනවා. සමහර විට අමුද්‍රව්‍ය වලින් ඉතුරු වෙලා තියෙන්නත් පුළුවන්. හරි. මේ වගේ තත්ත්වයක් යටතේ මෙන්න මේ සිදු වෙනස්කම් වලට ඊළඟ මාසයේ විකුණුම් අපි හිතමු ඒකක 4000ක් සැලසුම් කරනවා කියලා. ඒකක 4000ක් සැලසුම් කරනවා නම් අපි තීරණ ගන්න ඕනේ. මොකද මේ 1000ක් අතේ තියෙනවා. තව 4000කටම අවශ්‍ය අමුද්‍රව්‍ය මිලදී ගන්නවද? සමහර විට ඉදිරියේදී වෙළඳපොලේ අමුද්‍රව්‍ය මිල ඉහළ යන්න පුළුවන්. මෙන්න මෙහෙම අමුද්‍රව්‍ය මිල ඉහළ යනවා නම් අපිට සමහර විට අමුද්‍රව්‍ය වැඩිපුර ප්‍රමාණයක් මිලදී ගන්න සිද්ධ වෙනවා. සමහර විට මිල පහළ යනවා කියලා තියෙනවා. මිල පහළ යනවා නම් අපි අඩු අමුද්‍රව්‍ය ප්‍රමාණයක් මිලදී ගන්නවා. මොකද අපිට මෙතන ඉතුරු වෙච්ච තව නිමි තොගයකුත් තියෙන නිසා.
මේ වගේ අපි සැලසුම් කරපු තත්ත්වයන් සහ ඇත්තටම ළඟා කරගත්තු තත්ත්වයන් අතර වෙනස්කම් අඳුරගෙන සිදු කළ යුතු වෙනස්කම් සිද්ධ කරනවා. හරි. ඊළඟ කරුණ. මෙහෙයුම් කටයුතුවලදී සිදුවන ගැටලු සඳහා වඩාත් යෝග්‍ය විසඳුම් ලබා දීම. කොහොමත් ව්‍යාපාරයක් කරගෙන යනකොට නිෂ්පාදනයක් හෝ එහෙමත් නැත්නම් වෙනද ව්‍යාපාරයක් කරගෙන යනකොට මෙහෙයුම් කටයුතුවලදී එකිනෙක ප්‍රශ්න ඇති වෙනවා. ඒ වගේ ඇති වෙන ප්‍රශ්න වලට විසඳුම් දෙන්න මේ කළමනාකරණ ගිණුම්කරණය උපකාරී වෙනවා. ව්‍යාපාරයේ එක් එක් අංශවල කාර්යක්ෂමතාවය ඇගීම හා වාර්තා සැකසීම. ඔව්. දැන් අපි ගත්තොත් නිෂ්පාදන අංශයේ සහ නිෂ්පාදන අංශයේ විකුණුම් අංශයේ මිලදී ගෙනුම් අංශය ඊට පස්සේ ගත්තොත් නඩත්තු අංශය මේවට බලපාන නිෂ්පාදන අංශ වලට වගේ බලපාන නඩත්තු අංශ මේ වගේ කාර්යක්ෂමතාවය කොහොමද කියන එක සලකා බලන්නේ මේ කළමනාකරණ ගිණුම්කරණ යටතේ. අනාගත කටයුතු සැලසුම් කිරීමට යෝග්‍ය වන පරිදි අතීත හා අනාගත තත්ත්වයන් පිළිබඳ තොරතුරු සැපයීම. ඔව් කළමනාකරණ ගිණුම්කරණයෙන් විශේෂයෙන්ම සිද්ධ කරන්නේ බලපෑම් තියෙන්නේ අනාගත කාලයට. මේ අතීතය මේ වර්තමානය කියලා ගත්තොත් මේ තොරතුරු පදනම් කරගෙන අනාගතයේ සිදුවේ හැකි වෙනස්කම් උපකල්පනය කරලා මෙන්න මේ අනාගතයට අවශ්‍ය අනාගත කාලයට අවශ්‍ය සැලසුම් සකස් කරන්න අවශ්‍ය තොරතුරු සැපයීම සිද්ධ වෙන්නේ මේ කළමනාකරණ ගිණුම්කරණය. හරි. දැන් අපි බලමු ආයතනයේ කළමනාකාරීත්වය විසින් කළමනාකරණ තීරණ ගැනීමේදී අවධානය යොමු කළ යුතු කාර්යයන් මොනවද කියන එක. මුලින්ම තියෙනවා මූල්‍ය ගිණුම්කරණය හා පිරිවැය ගිණුම්කරණය මගින් කළමනාකරුවන්ට අවශ්‍ය තොරතුරු සපයා ගැනීම. කළමනාකරුවන්ගේ මූලික වගකීමක් වෙනවා තීරණ ගැනීමට අවශ්‍ය තොරතුරු සපයා ගැනීම. ගිණුම්කරණයේ වගකීම වෙන්නේ තොරතුරු සපයා දීම. ඒ වගේම කළමනාකරුගේ වගකීමකුත් වෙනවා අවශ්‍ය තොරතුරු ලබා ගැනීම කළමනාකරුගේ වගකීමක් වෙනවා. හරි. සපයාගත් තොරතුරු අදාළ පරිදි වර්ග කිරීම හා විශ්ලේෂණය. මූල්‍ය තොරතුරු පිරිවැය තොරතුරු හා වෙනස් ක්ෂේත්‍රවලින් ලබාගත් තොරතුරු කළමනාකරුවන්ට අවශ්‍ය ආකාරයට සැකසීම. සකස් කරන ලද තොරතුරු සාරාංශ කර වාර්තා පිළියෙල කිරීම. හරි. මේ කරුණු තුනම මම එකට කතා කරනවා. හේතුව කළමනාකරණ ගිණුම්කරණය කියලා ගත්තාම මේකට නිශ්චිත රාමුවක් ඒ කියන්නේ ෆ්‍රේම්වර්ක් එකක් නැහැ. මේක අවස්ථානුකූලව වෙනස් වෙනවා. මේක දැන් මූල්‍ය ගිණුම්කරණය ගත්තොත් අපිට තියෙනවා සංකල්පනාත්මක රාමුවක් තියෙනවා. ඊට පස්සේ ගත්තොත් අපිට ප්‍රමිත තියෙනවා. මේ වගේ අපිව නිශ්චිත රාමුවකට කොටු කරලා තියෙන්නේ. නිශ්චිත වාර්තා සැපීමේ ආකෘති තියෙනවා. ලාභාලාභ ගිණුමට ආකෘතියක් තියෙනවා. ශ්‍රේෂ්ඨ පත්‍රයට ආකෘතියක් තියෙනවා. මුදල් ප්‍රවාහ ප්‍රකාශ වලට ආකෘතියක් තියෙනවා. නමුත් මේ කළමනාකරණ ගිණුම්කරණයේ හදන රිපෝට් වලට ඒ කියන්නේ සකසන වාර්තා වලට නිශ්චිත රාමුවක් කියලා කොටු කරලා නැහැ. ඒ කියන්නේ කළමනාකරණ ගිණුම්කරණයට නිශ්චිත රාමුවක් කියලා මේ කොටස තියෙන්නේ කියලා කොටු කරලා රාමු කරලා තියලා නැහැ. මොකද කළමනාකරණයට තීරණ ගන්න අවශ්‍ය වෙන තොරතුරු සමහර විට මූල්‍ය තොරතුරු වෙන්න පුළුවන්, මූල්‍ය තොරතුරු නොවෙන්න පුළුවන්. මේ මොනවා වුණත් කළමනාකරණ ගිණුම්කරණයට අදාළව අපි ඒ දේවල් මේ රිපෝට් වලට ඇතුළත් වෙනවා. ඒක ඒ රිපෝට් මොනවද කියන එක අවස්ථානුකූලව වෙනස් වෙනවා. හරි. ඊළඟ කරුණු දෙක කළමනාකරණ කටයුතු සඳහා විවිධ අයවැයන් සකස් කිරීම, අයවැය හා සත්‍ය තත්ත්වයන් සැසඳීම හා වාර්තා සැකසීම. අයවැය ව්‍යාපාරික වශයෙන් දැකලා නැතුණාට අවුරුද්දක සැරයක් පාර්ලිමේන්තුවේ කතා කරනවා දැකලා ඇතිනේ.
කියනවා අධ්‍යාපන අංශයට කෘෂි කර්මයට අපනයන වලට එක් එක් ගණන් වෙන් කරනවානේ. අන්න ඒ වගේ ව්‍යාපාරයක් තුලත් ඉදිරි වර්ෂය සඳහා අයවැයන් සකසනවා. ගොඩක් දුරට මේක සකසන්න පටන් ගන්නෙ විකුණුම් වලින්. මොකද ව්‍යාපාර ලෝකයේ දැනට කරන්න අමාරුයි කියලා සලකන්නේ විකුණුම් වලට අදාළ ප්‍රමාණයත් එක්ක තමයි බලන්නේ. විකුණුම් ඒකක 5000ක් ඉදිරි මාසය සඳහා විකුණුම් කරන්න බලාපොරොත්තු වෙනවා කියමුකෝ. රුපියල් 1000 ගානේ විකුණුම් 1000ක් සිද්ධ කරන්න නම් නිෂ්පාදනය කොච්චරක් කරන්න ඕනද? මේ වෙනකොට තියෙනවා තොගයක් ඒකක 1000ක් තියෙනවා නම් තව 4000ක් නිෂ්පාදනය කරන්න ඕනේ මේ මාසයට විතරක්. ඊට පස්සේ අමුද්‍රව්‍ය මිලදී ගන්න ඕනේ. අමුද්‍රව්‍ය ඒකක 3ක් යනවා කියලා හිතමු. අමුද්‍රව්‍ය ඒකක 3ක් යනවා එක නිෂ්පාදනයක් සඳහා. ඒ කියන්නේ මේ වෙනකොට අමුද්‍රව්‍ය තියෙනවා කියලා හිතමුකෝ. ඒකක 6000ක්. ඒ කියන්නේ මේ නිෂ්පාදනය කරන්න ඕනේ 4000ක් නිෂ්පාදනය කරන්න නම් ඒකක ඕනේ අමුද්‍රව්‍ය ඒකක ඕනේ 12000ක්. තියෙන්නේ 6000යි. තව 6000ක් මිලදී ගන්න ඕනේ. මේ වගේ අයවැයන් සකස් කරනවා. කොහොමද ඉදිරි කටයුතු සඳහා අවශ්‍ය අයවැය සකස් කරනවා. හරි. එහෙනම් අයවැය සකස් කරාට පස්සේ ඇත්තටම මේ මාසය තුල අලෙවි වුණේ කොච්චරද? නිෂ්පාදනය කරේ කොච්චරද? මිලදී ගත්තේ කොච්චරද? මෙන්න මේ සත්‍ය තත්වයන් සමග සසඳනවා. මොකද ඊළඟ මාසයට ආපහු මේ වගේ මාසයට හෝ අවුරුද්දට හෝ ඉදිරි අවුරුදු 5ට හෝ ඒ වගේ අවශ්‍ය කාලයකට මේ තොරතුරු මෙහෙම මේ අයවැයන් සකස් කරනවා. මේ අයවැයන් සකස් කරාට පස්සේ සත්‍ය තත්වයන් කොහොමද සිද්ධ වෙලා තියෙන්නේ? ඒව අතර වෙනස්කම් මොනවද? එතකොට ඉදිරිය ආපහු සැලසුම් කරන්න මේ තොරතුරු මත පදනම් වෙලා සැලසුම් කරන්න අවස්ථාව තියෙනවා. මේ වෙනස්කම් වලට හේතු මොනවද කියන එක සලකලා බලලා ඉදිරි සැලසුම කොහොමද සාර්ථක කරගන්න කියන ඉදිරි සැලසුම් සාර්ථක කරගන්න සහ මේ ඇතිලා තියෙන වැරදි නිවැරදි කරගන්න කොහොමද කියන එකට පදනම සකසා ගන්න හැකියාව තියෙනවා. හරි. අපි මේ වෙනකල් යම් අවස්ථාවලදී මූල්‍ය ගිණුම්කරණය හා කළමනාකරණ ගිණුම්කරණය අතර වෙනස්කම් පොඩි කොටස් කතා කරා. නමුත් අපි දැන් මෙතනදී කතා කරන්න හදනවා කළමනාකරණ ගිණුම්කරණය හා මූල්‍ය ගිණුම්කරණය අතර වෙනස්කම් එක් නිර්ණායක සැලකිල්ලට ගනිමින්. හරි. ටියුට් එකේ තියෙන පළවෙනි නිර්ණායකය තොරතුරු ප්‍රයෝජනයට ගන්නා පාර්ශව. දැන් තොරතුරු ප්‍රයෝජනයට ගන්නා පාර්ශව කියන එක ගත්තොත් මූල්‍ය ගිණුම්කරණයේදී අභ්‍යන්තර හා බාහිර පාර්ශවයන් තොරතුරු ප්‍රයෝජනයට ගන්නවා. නමුත් කළමනාකරණ ගිණුම්කරණයේදී සකස් කරන පිළිල කරන වාර්තා ආදී තොරතුරු භාවිතා කරන්නේ අභ්‍යන්තර පාර්ශව විතරයි. බොහෝ දුරට කළමනාකරුවන් විතරයි. මොකද මේ කළමනාකරණ ගිණුම්කරණයට ආශ්‍රිත තොරතුරු බාහිරට ලබා දෙන්නේ නැහැ. මොකද මේවා ආයතනය තුල පවතින වැදගත් තොරතුරු. මේවා බාහිර පාර්ශවයන්ට ලබා දෙන්නේ නැහැ. හරි. තොරතුරු වල ස්වභාවය ගත්තොත් මුද්‍රින් කළමනාකරණ ගිණුම්කරණය නම් මුද්‍රින් මැනිය හැකි වුණත්
මැනිය නොහැකි වුණත් අපි ඒ තොරතුරු කළමනාකරණ ගිණුම්කරණයට අදාළ කරගන්නවා. නමුත් අපි දන්නවා මූල්‍ය ගිණුම්කරණය නම් මූල්‍ය මිනුම් සංකල්පයට අනුකූලව මුදලින් මැනිය හැකි මුදල්මය වටිනාකමකින් මැනිය හැකි දෙයක් විතරයි වාර්තාවලට ඇතුළත් කරන්නේ. නමුත් කළමනාකරණ ගිණුම්කරණයේදී සේවකයන්ගේ දක්ෂතාවය ඊට පස්සේ ගත්තොත් ආර්ථික තොරතුරු, දේශපාලනික තොරතුරු සැලකිල්ලට ගන්නවා. දැන් අපි ගත්තොත් ආර්ථික තොරතුරු කෙනෙක් ගත්තොත් අපි දැන් සැලසුම් කරනවා ව්‍යාපාරයක්. දැන් අලුත් ව්‍යාපාරයක්. අපි හිතමු මේක ගොඩක් දුරට ඉම්පෝර්ට් බේස් එකක් කියලා. ඒ කියන්නේ අමුද්‍රව්‍ය ආනයනය කරන්න ඕනේ විශාල වශයෙන්. මේ වුණාට මේ දවස්වල ආනයන සීමා පනවලා තියෙනවා. ආනයන සීමා පනවලා තියෙනවා. අපි හිතමු ඉලෙක්ට්‍රික් අයිටම් ගෙන්නන අයිටම් ලංකාවට ගෙනල්ලා විකුණන ආයතනයක් අපි පටන් ගන්න හදනවා කියලා. මේ දවස්වල ගෙන්නනේව උපරිම වශයෙන් සීමා කරලා තියෙනවා. අපි මේ වගේ ව්‍යාපාරයක් එතකොට පටන් ගන්නවද? එහෙමත් නැත්නම් අපි දැනට මේ වගේ ව්‍යාපාරයක් කරගෙන ගියා නම් මේක තවදුරටත් ඩෙවලොප් කරන්න හදනවද? පහුගිය වර්ෂයේ ගත්තොත් මිලියන 10ක ආදායමක් උපයලා තියෙනවා. අපි මේ වර්ෂයේ මිලියන 15කට ඒක වැඩි කරගන්න හදනවා. ආනයන සීමා පනවලා තියෙන්නේ. ආර්ථිකමය වශයෙන්. පුළුවන්ද? පුළුවන්ද ළඟා කරගන්න? බැහැ. අන්න ඒ නිසා මේ කළමනාකරණ ගිණුම්කරණයට මූල්‍ය ගිණුම්කරණය වගේ මුදල්මය වටිනාකම විතරක් සලකා බලලා හරියන්නේ නැහැ. ආර්ථිකමය, දේශපාලනික, සමාජීය, කාලගුණික මේ වගේ හැම කරුණක්ම බලන්න. දැන් අපි ගත්තොත් වෙහි කබා නිෂ්පාදනය කරන සමාගම දැන් තියෙන්නේ අගෝස්තු මාසේ. අපි ලොකු ක්වොන්ටිටි එකක් වෙහි කබා නිෂ්පාදනය කරනවා. නැත්නම් ඒකට ඒ වගේ අදාළ උඩ වගේ දේවල් විශාල වශයෙන් නිෂ්පාදනය කරනවා. හරියයිද? සමහර විට අප්‍රේල් මාර්තු අප්‍රේල් මයි වගේ වෙනකම් පොඩි ලංකාවට වෙහි කාලයක් තියෙනවා. මේ කාලේ හොඳ විකුණුම් ආදායමකුත් තියෙනවා. ඒ කියලා අගෝස්තු වගේ හොඳට පායන මාසික නිෂ්පාදනය කරොත් හරියයිද? මොනවා වෙයිද? ව්‍යාපාරය ලොස් වෙනවා. ඉතින් මේ වගේ නොයෙකුත් කරුණු මේ කළමනාකරණ ගිණුම්කරණයට බලපාන නොයෙකුත් කරුණු සැලකිල්ලට ගන්නවා මේ කළමනාකරණ ගිණුම්කරණයේ මූල්‍ය තොරතුරු වලට පරිබාහිරව. හරි. නමුත් මූල්‍ය ගිණුම්කරණය නම් මේකට මුදලින් මැනිය හැකි තොරතුරු පමණයි සලකා බලන්නේ. හරි. ඊළඟ කරුණ නෛතික අවශ්‍යතාවය. මූල්‍ය ගිණුම්කරණය නම් නෛතික අවශ්‍යතාවයක් තියෙනවා. අනිවාර්යයෙන්ම මූල්‍ය වාර්තා සකස් කරන්න ඕනේ ගිණුම් වර්ෂයකට වතාවක්. නමුත් කළමනාකරණ ගිණුම්කරණයට එහෙම නැහැ. කළමනාකරණ ගිණුම්කරණයට කියන්නේ මේ අවුරුද්ද ඉවර වෙනකොට හදන්න ඕනේ සේල්ස් බජට් එකක් හදන්න ඕනේ. ඒ කියන්නේ විකුණුම් අයවැයක් හදන්න ඕනේ. එහෙම කියන්නේ නැහැ. මේ වර්ෂය ඉවරනකොට මේ රිපෝට් එක හදලා ඕනේ කියලා එහෙම කියන්නේ නැහැ. ඒක අපිට අවුරුද්දකට, මාසයකට, අවුරුදු 5කට ඒ අවශ්‍ය කාලයකට අපිට හදන්න පුළුවන්. ඒක නෛතික අවශ්‍යතාවයක් නැහැ මේ කාලය ඇතුළත හදන්න ඕනේ. එහෙමත් නැත්නම් මේක අනිවාර්යෙන් හදන්න ඕනේ. එහෙම කියලා අපිට නෛතිකව බලපෑමක් නැහැ. හරි. අවධානයට යොමු කරන කාලය. අවධානයට යොමු කරන කාලය ගත්තොත් මූල්‍ය ගිණුම්කරණය නම් අපිට මේකට අවධානය යොමු කරන්නේ අතීත කාලයට. මොකද ගනුදෙනුවක් සිද්ධ වුණාට පස්සේ තමයි අපි ඒක වාර්තාගත කරන්නේ. නමුත් කළමනාකරණ ගිණුම්කරණයේදී එහෙම අතීත කාලය විතරක් නෙමෙයි අතීත කාලයේ තොරතුරු ප්‍රයෝජනට ගන්න අරගෙන අතීත වර්තමාන තොරතුරු ප්‍රයෝජනට අරගෙන අනාගත කාලය සඳහා තමයි අපි වාර්තා සකස් කරන්නේ. වාර්තා ආවරණය කරන කාලය. මූල්‍ය ගිණුම්කරණය නම් සාමාන්‍යයෙන් ගිණුම් කාලවකවානුවක් ගිණුම් කාලච්ඡේදයක් සඳහා වාර්තා සැකසීම සිද්ධ වෙනවා. මේකෙදි අපි කිව්වා එහෙම එකක් සිද්ධ වෙන්නේ නැහැ කළමනාකරණ ගිණුම්කරණය නම්.
ඊට පස්සේ පිළිගත් මූලධර්ම හා සංකල්ප කෙරෙහි අවධානය යොමු වීම. මූල්‍ය ගිණුම්කරණය නම් සංකල්ප වලට අනුකූලව ප්‍රමිත වලට අනුකූලව මේක වෙනස් වෙන්න පුළුවන්. නමුත් කළමනාකරණ ගිණුම්කරණේ කළමනාකරුවන්ට අවශ්‍ය තොරතුරු පදනම් කරගෙන තමයි වාර්තා සකස් කරන්නේ. වාර්තා සැකසීම සිදුවන ශේෂ්ත්‍ර. දැන් මූල්‍ය ගිණුම්කරණය ගත්තොත් සමස්ත ආයතනයම සම්බන්ධයෙන් තමයි වාර්තා සකස් කරන්නේ. ශ්‍රේෂ්ඨ පත්‍රය අපි සකස් කරන්නේ විකුණුම් අංශය වෙනුවෙන් කියලා. ශ්‍රේෂ්ඨ පත්‍රය අපි සකස් කරන්නේ නිෂ්පාදන අංශය වෙනුවෙන් කියලා. ලාභාලාභ ගිණුම් අපි සකස් කරන්නේ මිලදී ගිණුම් අංශය වෙනුවෙන් විකුණුම් අංශය වෙනුවෙන් කියලා වෙන වෙනම. දැන් මේකේ මේ සමස්තයක් විදිහට තමයි අපි ව්‍යාපාරයේ සමස්තයක් විදිහට තමයි මේ වාර්තා සකස් කරන්නේ. නමුත් කළමනාකරණ ගිණුම්කරණයේදී එහෙම නැහැ. කළමනාකරණ ගිණුම්කරණයේදී අපිට ඕන නම් අපි විකුණුම් සම්බන්ධයෙන් වාර්තා සකස් කරන්න පුළුවන් වෙනම. සමහර විට නඩත්තු අංශ වෙනුවෙන් වෙනමම සකස් කරන්න පුළුවන්. දැන් අපි ගත්තොත් ගොඩක් දුරට ගිණුම් කරන දැන් ව්‍යාපාරයක ගිණුම් ගත කරද්දී අපි ලෙජර් ගිණුමක් කියලා ගන්න ටී ගිණුමක් වුණාට ගොඩක් දුරට මේ කළමනාකරණයට උදව් වීම පිණිස විදුලි වියදම් කියන ගිණුම ගත්තොත් accounting system වල සමහර ඒ වගේ මෙන්න මෙහෙම තියෙනවා. මේවා cost center වලට, ඒ කියන්නේ පිරිවැය මධ්‍යස්ථාන වලට වෙන් කරලා තියෙන්නේ. මේක විකුණුම් අංශයට අදාළව, නිෂ්පාදන අංශයට අදාළව, පරිපාලන අංශයට අදාළව, නඩත්තු අංශයට අදාළව, ප්‍රවාහන අංශයට අදාළව විදුලි වියදම කියන එක ගත්තොත් මේ මාසෙට මෙච්චරයි. මෙහෙම ගන්න පුළුවන්, වාර්තා ගන්න පුළුවන් විදිහට සකස් කරලා තියෙනවා කළමනාකරණ ගිණුම්කරණයේ තොරතුරු අවශ්‍යතාවය මත. පිරිවැය ගිණුම්කරණය කියන්නේ කළමනාකරණ ගිණුම්කරණයත් එක්ක බැඳිච්ච තවත් කොටසක්. ඒ නිසා අපිට පිරිවැය ගිණුම්කරණයේ යම් යම් කොටසත් මේ කළමනාකරණ ගිණුම්කරණයත් එක්ක කතා කරන්න වෙනවා. අපි ටියුට් එකේ බලමු. පිරිවැය සංකල්ප කිහිපයක් දීලා තියෙනවා. මුලින්ම තියෙන්නේ පිරිවැය නිර්වචනය කරලා. භාණ්ඩයක් නිෂ්පාදනය කිරීමට හෝ සේවාවක් ලබා ගැනීම සඳහා කැප කළ සම්පත්වල මුදල්මය වටිනාකම පිරිවැය කියලා හඳුන්වනවා. සරලව තේරුම් ගන්න පුළුවන්, විශේෂ පැහැදිලි කිරීම අවශ්‍ය වෙන්නේ නැහැ. ඊළඟ කොටස පොඩ්ඩක් හුරු නැති වචනයක් වෙන්න පුළුවන්. පිරිවැය ඒකක. බලමු නිර්වචනය කොහොමද තියෙන්නේ කියලා. පිරිවැය මැනීම සඳහා භාවිතයට ගනු ලබන කිසියම් භාණ්ඩයක් හෝ සේවාවක් මැනීම සඳහා වන ඒකකය පිරිවැය ඒකකයක් කියලා හඳුන්වනවා. අපි මේකට උදාහරණ විදිහට ගත්තොත් පිරිවැය ඒකකයක් හඳුනා ගන්න. අපි බලමු බේකරියක්. බේකරියක් ගත්තොත් අපි දන්නවා බේකරියක පාන් හදනවා. එහෙමනම් අපි මේකේ පිරිවැය ඒකකයක් විදිහට ගන්නෙ පාන් ගෙඩිය. අපි බැලුවොත් රෝහලක්, ඖද්‍යෝගික රෝහලක් බැලුවොත් අපිට පිරිවැය ඒකකයක් වෙන්නේ රෝගියෙක්. ඊළඟට අපි බැලුවොත් විදුලිය සපයන ආයතනයක්. විදුලි ඒකකයක්. ඊළඟට අපි බැලුවොත් ජල සම්පාදන ඒකකය. මොකද්ද? ජල පොයින්ට් එකක්. ඊට පස්සේ අපි බැලුවොත් දුම්රිය දෙපාර්තමේන්තුව බැලුවොත්
දුම්රිය මගියෙක්. ඒ වගේ අපිට පිරිවැයට කරන්න පුළුවන් අඩුම ඒකකය පිරිවැය ඒකකයක් කියලා අපි හඳුනා ගන්නවා. හරි. ඊළඟට බලමු පිරිවැය මධ්‍යස්ථාන කියන්නේ මොනවද කියලා. පිරිවැය හඳුනා ගැනීම සහ පිරිවැය කළමනාකාරීත්වයට සම්බන්ධ වන පිරිවැය ඒකකවලට අදාළ කිසියම් ස්ථානයක්, කාර්යයක්, උපකරණයක්, පුද්ගලයෙක් පිරිවැය මධ්‍යස්ථානයක් කියලා හඳුන්වනවා. අපි සරල බැලුවොත් අපි ආයතනයක් වශයෙන් ගත්තොත් අපි විකුණුම් අංශය, නිෂ්පාදන, නඩත්තු, මිලදී ගැනුම් මේ වගේ එක් අංශ යටතට පිරිවැයන් වර්ග කරනවා. මේ පිරිවැය මධ්‍යස්ථාන විදිහට වර්ග කරනවා. තව විදිහකට බැලුවොත් අපි හදනවා ලොකු යන්ත්‍රාගාරයක්. යන්ත්‍රාගාරයක් හදනකොට ඒ යන්ත්‍රය තමයි පිරිවැය මධ්‍යස්ථාන වෙන්නේ. මේ පිරිවැය මධ්‍යස්ථානේ තමයි මේක නිෂ්පාදනය කරන්න යන වියදම් වර්ග එකතු කරන්නේ. හරි. එන්න මේ වගේ පිරිවැය මධ්‍යස්ථාන අපිට උදාහරණයක් ගන්න පුළුවන්. අපි මේ කොටස් තුන ඊළඟට විභාග ප්‍රශ්න මොන වගේ දහලා තියෙන්නේ කියන එකත් එක්ක කොච්චර පුළුල් සාකච්ඡා කරන්න ඕනද කියන එක අපි විභාග ප්‍රශ්නත් එක්ක බලමු. හරි. අපි යමු ඊළඟට පිරිවැය වර්ග කිරීමට. විෂය නිර්දේශයට අනුව පිරිවැය ක්‍රම 3කට වර්ග කරලා තියෙනවා. අපි බැලුවොත් පළවෙනි එක තොග තක්සේරු කිරීමට. දෙක තීරණ ගැනීමට. තුන්වෙනි එක පාලන කාර්යයන් සඳහා. අපිට තොග තක්සේරු කිරීමට යටතේ කතා කරන්න වෙනවා නිෂ්පාදන පිරිවැය. දෙවෙනි එක කාලච්ඡේද පිරිවැය. මේ නිෂ්පාදන පිරිවැය යටතේ කොටස් දෙකක් කතා කරනවා. ඍජු පිරිවැය, වක්‍ර පිරිවැය. හරි. අපි මුලින්ම බලමු නිෂ්පාදන පිරිවැය කියන්නේ මොකක්ද කියලා. බලන්න ටියුට් එක. නිෂ්පාදන පිරිවැය යනු භාණ්ඩ හා සේවා නිෂ්පාදනය සඳහා දරන මුළු පිරිවැයකි. මෙහිදී නිෂ්පාදන ඒකකයක් සමග පැහැදිලිව වෙන්කර හඳුනාගත හැකි නිෂ්පාදන ඒකක ප්‍රමාණය වෙනස් වීමට සාපේක්ෂව වෙනස් වන පිරිවැය නිෂ්පාදන ඍජු පිරිවැය. එමත් නැත්නම් ප්‍රාථමික පිරිවැය කියලා හඳුන්වනවා. ඊළඟට නිෂ්පාදන ඒකක ප්‍රමාණය වෙනස් වීමට සාපේක්ෂව වෙනස් නොවන පිරිවැය වක්‍ර නිෂ්පාදන පිරිවැය. එමත් නැත්නම් නිෂ්පාදන පොදු කාර්ය පිරිවැය කියලා හඳුන්වනවා. හරි. ඊළඟට කිසියම් ගිණුම් කාලච්ඡේදයක ආදායමට එරෙහිව ලාභාලාභ ගිණුමට ආදායම් ප්‍රකාශයට හර කරන පිරිවැය කාලච්ඡේද පිරිවැය කියලා හඳුන්වනවා. හරි. අපි යමු උදාහරණයක් බලමු මේකට. මොකද මේක කටපාඩම් කරලා තේරුමක් නැහැ. කටපාඩම් කරලා දවසයි දෙකයි මතක තියෙන්නේ. හැබැයි මේක සම්පූර්ණ අර්ථය මොකක්ද කියන එක ඔලුවට දාගත්තොත් ඒක හැමදාටම තියෙනවා. හරි. බලන්න උදාහරණය. මුලින්ම මේක ඍජු පිරිවැයද වක්‍ර පිරිවැයද කියලා අපි වෙන් කරලා බලමු. රෙදි සඳහා යන පිරිවැය ලක්ෂ 25ක් දීලා තිනවා. මේක
රෙදි ඇඳුම් නිෂ්පාදන ආයතනයක් නිසා මේක රෙදි වල පිරිවැය කියන්නේ නිෂ්පාදනයට ඍජුවම දායක කරගන්න අමුද්‍රව්‍ය. ඇඳුම් නිෂ්පාදනයට ඍජුවම සම්බන්ධ වෙනවා. මොකද රෙදි නැත්තම් ඇඳුම් මහන්න බෑ. මේක ඒ නිසා ඍජු වියදම්. මෝස්තර සඳහා ගෙවන බලපත්‍ර පිරිවැය. ඒ කියන්නේ මේ අපි මහන මේ ඇඳුම සකසන මෝස්තරය අපි සතු එකක් නෙමෙයි වෙන කෙනෙක්ගේ මෝස්තරයක් තමයි අපි මහන්නේ. ඒ නිසා අපි ඒකකින් ඒකකට එයාට ගෙවීමක් කරන්න ඕනේ. එහෙම කරනවා නම් ඒකත් ඍජු වියදම්. යන්ත්‍ර ක්‍රියාකරුගේ වැටුප මැෂින් එකකින් මහන ඍජුවම ශ්‍රමය දායක කරන්නේ යන්ත්‍ර ක්‍රියාකරු ඍජු වියදම්. මේක ඍජු ද්‍රව්‍ය. මේක ඍජු අනිකුත් වියදම්. ඉදිරියේදී අපි කතා කරනවා යන්ත්‍ර ක්‍රියාකරුගේ වැටුප ඍජු ශ්‍රමය. මේ අපි ඉදිරියේදී කතා කරනවා, දැනට අවශ්‍ය නැහැ. හරි. ඊළඟට තත්ත්ව පරීක්ෂකගේ තත්ත්ව පරීක්ෂණ පිරිවැය. තත්ත්ව පරීක්ෂණය කරනකොට අපිට මේක එකින් එක හඳුනා ගන්න පුළුවන්ද? මේ අයිටම් එකට මෙච්චරක් තත්ත්ව පරීක්ෂණයට වියදම් කරලා තියෙනවා, මේකට මෙච්චරක් කරලා තියෙනවා. එහෙම හොයන්න බෑ. මේක සමස්තයක් විදිහට තමයි තියෙන්නේ. තොගේ ගත්තොත් මේකට සමස්තයක් විදිහට තමයි තියෙන්නේ මේ තත්ත්ව පරීක්ෂාව. එතකොට මේක ඍජුවම නිෂ්පාදනයට දායක වෙන්නේ නැහැ. නමුත් වක්‍රව දායක වෙනවා. හරි. ඊළඟට යන්ත්‍රශය වුණාට අපිට කියන්න පුළුවන්ද ඍජුවම දායක වෙනවද? ඍජුවම දායක වෙන්නේ යන්ත්‍රශය. යන්ත්‍රශයත් වක්‍රව තමයි දායක වෙන්නේ. කම්හල් ගොඩනැගිලි ෂය වීමත් අපිට නිෂ්පාදනයට ඍජුවම යන වියදමක් නෙමෙයි. ඒකත් වක්‍රාකාරයෙන් යන වියදමක්. අධීක්ෂකගේ වේතන. යන්ත්‍ර ක්‍රියාකරු කියන්නේ ඍජුවම නිෂ්පාදනයට දායක වෙනවා. අධීක්ෂක කරන්නේ මේ ක්‍රියාවලිය නිසියාකාරව වෙනවද කියලා හොයන එක. ඉතින් එහෙමනම් මේක යන්ත්‍ර ක්‍රියාකරුගේ වක්‍ර වියදමක් තමයි තියෙන්නේ. ආරක්ෂක ගෙවීම. මේකට ආරක්ෂක අංශයක් දාලා තියෙනවා නිෂ්පාදනාගාරයට. එතකොට එතන තියෙන ස්ටොක් වලට, ඒ කියන්නේ තොග වලට ආරක්ෂාව දෙන්න ආරක්ෂක නිලධාරීන්ට ගෙවන වැටුපක් මේ කියන්නේ. එහෙම ගෙවන වැටුප් වක්‍ර වියදමක් විදිහට තමයි හඳුන්වන්නේ. අනෙකුත් ඍජු වියදම් කිව්වොත් ඍජු නම් අපිට කියන්න දෙයක් නැහැ, කෙලින්ම ඍජු තමයි. හරි. විශේෂිත ඇසුරුම් පිරිවැයක් තියෙනවා. ඒ කියන්නේ මේකෙදි එක් අයිතම අසුරන්න මේ අයිතම නම් මේ අසුරන්න එක වර්ගයේ ඇසුරුම් ද්‍රව්‍ය භාවිතා කරනවා. ඒ කියන්නේ නිශ්චිත ඇසුරුම් ද්‍රව්‍යයක්. මේකත් එහෙනම් ඍජු වියදමක් වෙනවා. මොකද අපිට නිෂ්පාදනයේ අවසානයේ ඍජුවම දකින්න පුළුවන් වියදමක්. හරි. අපි දැන් බැලුවා ඍජු වියදම් කොහොමද වක්‍ර වියදම් කොහොමද වෙන් වෙන්නේ කියලා. නිෂ්පාදනය සමග ඍජුවම දායක වෙලා තියෙනවා නම් ඍජු වියදමක් වෙනවා. නිෂ්පාදනයට ඍජුවම දායක වෙන්නේ නැතුව වක්‍රාකාරයෙන් දායක වෙනවා නම් වක්‍ර වියදමක් කියලා අපි හඳුන්වනවා. හරි. අපි
ඍජු සහ වක්‍ර බැලුවා. ඊළඟට අපි බලමු උදාහරණයක් අරගෙන ඒකක 15000ක් නිෂ්පාදනයකට අදාළ තොරතුරු දීලා තියෙනවා. ඍජු ද්‍රව්‍ය 11,50,000යි. වක්‍ර ද්‍රව්‍ය 4,50,000යි. ඍජු ශ්‍රම පිරිවැය 7,50,000යි. මෝස්තර පුරස්කාර 1,04,000යි. නිෂ්පාදන පොදු කාර්ය 8,50,000යි. පරිපාලන වියදම් 3,75,000යි. විකිණීමේ හා බෙදා හැරීමේ වියදම් 4,50,000යි. කාල පරිච්ඡේද ආරම්භයේ ආරම්භක තොගයක් නොවිය. මෙම කාල පරිච්ඡේදය තුළ සමාගම විකුණා ඇත්තේ 550 ගානේ විදුලි උපකරණ එකක 12,500ක් තමයි විකුණලා තියෙන්නේ. 15,000ක් නිෂ්පාදනය කරාට විකුණලා තියෙන්නේ 12,500යි. හරි. මේකේ නිෂ්පාදන පිරිවැය අපි බැලුවොත් මේක නිෂ්පාදන පිරිවැය බැලුවොත් අපිට ගන්න වෙනවා මුලින්ම ඍජු ද්‍රව්‍ය, ඍජු ශ්‍රමය, ඍජු අනෙකුත් වියදම්. ඍජු ද්‍රව්‍ය තියෙනවා 11,50,000. ඍජු ශ්‍රමය තියෙනවා 7,50,000. ඍජු අනිකුත් වියදම් ඒ කියන්නේ පුරස්කාර ඍජු වියදමක්. මොකද එක් නිෂ්පාදනය සඳහා පුරස්කාර ගෙවීම සිද්ධ කරන්න ඕනේ. 4,00,000ක් තියෙනවා. මම 7,50,000. මේනවා මුළු ඍජු වියදම් හෙවත් මුළු ඍජු වියදම් එහෙමත් නැත්නම් ප්‍රාථමික පිරිවැය. ඊළඟට අපිට එනවා නිෂ්පාදන පොදු කාර්ය. මේවා වක්‍ර වියදම්. ඒකට එනවා වක්‍ර ද්‍රව්‍ය 4,50,000ක්. නිෂ්පාදන පොදු කාර්ය වෙන් කරලා දීලා තියෙනවා 8,50,000. හරි. දැන් එනවා මුළු නිෂ්පාදන පිරිවැය. නිෂ්පාදන පිරිවැය 126ක් වෙනවා. ඊට පස්සේ අපිට හොයන්න වෙනවා කාලච්ඡේද පිරිවැය. මේ පිරිවැය කාලච්ඡේදයකට අදාළ කරන්නේ නැතුව අපිට දෙලින්ම නිෂ්පාදනයේට පිරිවැය හොයන්න පුළුවන්. නමුත් බලන්න විකිණීමේ හා බෙදා හැරීමේ වියදම්, පරිපාලන වියදම් කියන ඒවා විකිණීමේ හා බෙදා හැරීමේ වියදම් කී ගන්න තියනද? 4,50,000
50,000කුයි 4,25,000කුයි 3,75,000කුයි. දැන් බලන්න මෙතන 15,000ක් තමයි හදලා තියෙන්නේ. ඒකක 15,000ක් හදලා තියෙනවා. නමුත් විකුණලා තියෙන්නේ 12,500යි. දැන් මේකේ විකුණන පිරිවැය හොයන්න ඕන නම්, ඒ කියන්නේ ලාභාලාභ ප්‍රකාශනයට යන ප්‍රමාණය හොයාගන්න ඕන නම් වෙන්නේ මේක 15,000න් බෙදලා 12,500න් වැඩි කරන්න. එතකොට එනවා විකුණන පිරිවැය. විකුණන පිරිවැය යනවා ලාභාලාභ ඊළඟට නැත්තම් ආදායම් ප්‍රකාශයට. එතකොට මෙතන ඉතුරු වෙනවා තව 2,500ක්. ඒ 2,500 යනවා ශ්‍රේෂ්ඨ පත්‍රයට. තොගේ විදිහට. නමුත් අපි මෙතනට දැම්මොත් වර්ෂය තුල විකිණීමේ හා බෙදා හැරීමේ වියදමයි පරිපාලන වියදම් කියන ඒවායි මෙතනට දැම්මොත් ඒ කොටස් වලිනුත් යන්නේ මෙන්න මේකට කොටස් වලට බෙදිලා. නමුත් ඇත්තටම නිෂ්පාදනය කරන්න මේ පරිපාලන වියදම්වත් විකිණීමේ හා බෙදා හැරීමේ වියදම්වත් දායක වෙන්නේ නැහැ. ඒ නිසා මේවා අනිවාර්යෙන් මේ කාලච්ඡේදය තුල යන්න ඕනේ ලාභාලාභ ප්‍රකාශනයට. අපිට ඒක තොගේ පිළිවෙලක් කරන්න බැහැනේ. මොකද මේක නිෂ්පාදනය කරලා ඉවරනාට තාම විකුණලා ඉවර නැහැ. ඒ කියන්නේ මේ වර්ෂය තුල විකුණපු මේ 12,500 තමයි මේ විකිණීමේ හා බෙදා හැරීමේ වියදම් ගිහිල්ලා තියෙන්නේ. පරිපාලන වියදම් ගිහිල්ලා තියෙන්නේ මේ 12,500ට. හරි. ඒ නිසා ඒවා කාලච්ඡේද පිරිවැය කියලා හඳුන්වනවා. මේවා නිෂ්පාදන පිරිවැය කියලා හඳුන්වනවා. හරි. ඊළඟට තියෙනවා තීරණ ගැනීම සඳහා පිරිවැය වර්ග කිරීම. මේ යටතේ පිරිවැය වර්ග හතරක් කතා කරනවා. විචල්්‍ය පිරිවැය හා ස්ථාවර පිරිවැය පළවෙනි එක, දෙවෙනි එක අදාළ පිරිවැය හා අදාළ නොවන පිරිවැය, තුන ගිලුණු පිරිවැය, හතර ආවස්තික පිරිවැය. බලමු. මුලින්ම දීලා තියෙනවා නිෂ්පාදන හෝ විකුණුම් එකක ප්‍රමාණය වෙනස් වීමට සාපේක්ෂව ඍජු අනුපාතයකින් වෙනස් වන පිරිවැය විචල්්‍ය පිරිවැය වේ. නිෂ්පාදන එකක විචල්්‍ය පිරිවැය ස්ථාවර අගයක් ගන්නා අතර නිෂ්පාදන හෝ විකුණුම් එකක ප්‍රමාණය වෙනස් වීමත් සමග මුළු විචල්්‍ය පිරිවැය වෙනස් වේ. හරි. විචල්්‍ය පිරිවැය කියනකොට මෙහෙම ප්‍රස්ථාරයක් ගත්තොත් මේ නිෂ්පාදනය මේ පිරිවැය කියලා 1 2 3 4 5 අපි හිතමු මෙතන නිෂ්පාදනය කරන්නේ සබන් නිෂ්පාදනය කරන ආයතනයක් කියලා. සබන් නිෂ්පාදනයේ ප්‍රධානම ගන්නේ කෝස්ටික් සෝඩා කියන එකයි තෙල් වර්ගයිනේ. එතකොට මේවා ඍජු ද්‍රව්‍ය. ගොඩක් දුරට ඍජු වියදම් තමයි මේ විචල්්‍ය පිරිවැයට අදාළ වෙන්නේ. මොකද එක සබන් කැටයක් හදන්න ග්‍රෑම් මේක 20ක් යනවා නම් තෙල් ග්‍රෑම් 10ක් යනවා නම් හරියට අනුපාත දන්නේ නැහැ මේවා උපකල්පිත ඒවා. සබන් කැට දෙකක් හදන්න නම් මේක දෙකෙන් වැඩි වෙනවා. සබන් කැට තුනක් හදන්න නම් තුනෙන් වැඩි වෙනවා. හතරක් හදන්න නම් හතරෙන් වැඩි වෙනවා. ඒ වගේ අපි හිතුවොත් එකක් නිෂ්පාදනය කරන රුපියල් 10ක් යනවා. දෙකක් නිෂ්පාදනය කරනවා නම් එහෙනම් රුපියල් 20ක් යනවා. තුනක් නිෂ්පාදනය කරනවා නම් 30ක් යනවා. හතරක් නිෂ්පාදනය කරනවා නම් 40ක් යනවා. 50ක් නිෂ්පාදනය කරනවා නම්
සමාන 5ක් නිෂ්පාදනය කරනවා නම් 50ක් වෙනවා. මේක මෙහෙම ඇන්දොත් මේක සරල රේඛීය නෑ වගේ කරනකොට මේක හරියට ඇඳලා බලුවොත් සරල රේඛීය ප්‍රස්ථාරයක් වෙනවා. මොකද නිෂ්පාදනය වැඩි කරන්න විචල්්‍ය පිරිවැය සමානුපාතික වැඩි වෙනවා. හරි. ඊළඟට කියලා තියෙනවා මේකේ සාමාන්‍ය පිරිවැය ඒකාකාරීව තියෙනවා කියලා. මොකක්ද සාමාන්‍ය පිරිවැය කියලා කියන්නේ? අපි කිව්වා එකක් නිෂ්පාදනය කරන්න යන්නේ 10යි කියලා. දෙකක් නිෂ්පාදනය කරන්න 20යි, තුනක් නිෂ්පාදනය කරන්න 30යි, හතරක් නිෂ්පාදනය කරන්න 40යි. මෙතනදී එකයි නිෂ්පාදනය කරලා තියෙන්නේ. මෙතනදී දෙකක් නිෂ්පාදනය කරලා, මෙතනදී තුනක් නිෂ්පාදනය කරලා, මෙතනදී හතරක් නිෂ්පාදනය කරලා. එහෙනම් සාමාන්‍ය වියදම එකක් නිෂ්පාදනය කළොත් 10යි, දෙකක් නිෂ්පාදනය කරත් 10යි, තුනක් නිෂ්පාදනය කරත් ඒකකයට යන වියදම රුපියල් 10යි, හතරක් නිෂ්පාදනය කරත් ඒකකයට යන වියදම රුපියල් 10යි. ඒ කියන්නේ විචල්්‍ය පිරිවැය සාමාන්‍ය අගයක් විදිහට ගත්තොත් ස්ථාවරව තියෙනවා. ඒකකට සාපේක්ෂව ස්ථාවරව තියෙනවා. හරි. මුළු විචල්්‍ය පිරිවැය ගත්තොත් මුළු විචල්්‍ය පිරිවැය සමානුපාතිකව ප්‍රස්ථාරයකට ඉහළ යනවා. හරි. හරි. ඊළඟට අපි බලමු ස්ථාවර පිරිවැය. ස්ථාවර පිරිවැයදී මොකක්ද කියන්නේ? ගිණුම් කාලච්ඡේදයේදී දරණ පිරිවැය නිෂ්පාදන හෝ විකුණුම් මට්ටම වෙනස් වීමත් සමග වෙනස් නොවන පිරිවැය ස්ථාවර පිරිවැය වේ. මුළු ස්ථාවර පිරිවැය වෙනස් නොවී තිබුණද සාමාන්‍ය ඒකක හෝ විකුණුම් ඒකක සංඛ්‍යාව වෙනස් වීමත් සමග ඒකකයට බෙදී යන සාමාන්‍ය පිරිවැය වෙනස් වේ. හරි. දැන් අපි කිව්වා විචල්්‍ය පිරිවැයට අදාළ වෙන්නේ ඍජු පිරිවැය. ඒ කියන්නේ ප්‍රාථමික පිරිවැය. බොහෝ දුරට ස්ථාවර පිරිවැයට බොහෝ දුරට වක්‍ර පිරිවැය. එමත් නැත්නම් පොදු කාර්ය. දැන් අපි බැලුවොත් නිෂ්පාදන ආයතනයක යන්ත්‍ර ෂේ සරල මාර්ග ක්‍රමයට ගන්නවා කියලා යන්ත්‍ර ෂේ සරල මාර්ග ක්‍රමයට ගන්නවා නම් අවුරුද්දකට ගිහිල්ලා තියෙන ෂේ ප්‍රමාණය වෙන කර ප්‍රමාණය ලක්ෂයයි කියලා ගන්නවා. අපි බලමු ගොඩනැගිලි ෂේ සරල මාර්ග ක්‍රමයට ගත්තොත් එකත් අපි ගමු ලක්ෂයයි කියලා. හරි. අපි අර වගේ ප්‍රස්ථාරයක් බැලුවොත් මේක නිෂ්පාදනය, මේක පිරිවැය, මෙතනදී අපිට ගිහිල්ලා තියෙන්නේ ස්ථාවර පිරිවැය ලක්ෂ 2යි. ලක්ෂ වලින් අපිට
එකක් නිෂ්පාදනය කරත් යන්නේ ලක්ෂ 2යි. දෙකක් නිෂ්පාදනය කරා කියලා ගොඩනැගිලි ෂෙයා වැඩි වෙන්නේ නැහැ. ඒත් යන්නේ 2යි. තුනක් නිෂ්පාදනය කරත් යන්නේ ලක්ෂ 2යි. සමහර විට මේ තියෙන වත්කම් ප්‍රමාණය නිෂ්පාදනය කරන්න පුළුවන් උපරිම නිෂ්පාදන ප්‍රමාණය 300යි කියමුකෝ. එතකොට අපිට ඒක 400කට නිෂ්පාදනය කරන්න ඕන නම් මේ ප්‍රමාණය මදි. ඒකට තව ගොඩනැගිල්ලක් ගන්න වෙනවා. ඒ ගොඩනැගිල්ලට 50000ක් යනවා කියමු. අන්න ඒ වගේ වුණොත් විතරයි මේකේ වැඩිවීමක් සිද්ධ වෙන්නේ. ඒක කෙටි කාලීනව සිද්ධ වෙන්නේ නැහැ. මේක දීර්ඝ කාලීන එකක් නිසා මේකෙදි සලකා බැලෙන්නේ නැහැ. ඒ නිසා මේ ප්‍රස්ථාරය කෙටි කාලීනව යන්නේ 37ට. හරි. මේක අපි සාමාන්‍ය අගයක් අරගෙන බලමු. එකක් ගත්තොත් ලක්ෂ 2යි. දෙකක් හැදුවත් ලක්ෂ 2යි. තුනක් හැදුවත් ලක්ෂ 2යි. හතරක් හැදුවත් ලක්ෂ 2යි. මෙතනටත් ලක්ෂ 2යි උත්තරේ. මෙතනට ලක්ෂයයි. බලන්න මේකේ 1 2 3 4 පළවෙනි එකට ලක්ෂ 2යි ගිහිල්ලා තියෙන්නේ. දෙවෙනි එකට ගිහිල්ලා තියෙන්නේ ලක්ෂයයි. තුන්වෙනි එකට මේක 50000 කියලා ගත්තොත් 66යි. ඊට පස්සේ 50000යි. මේ ප්‍රස්ථාරයේ ඉන්නේ මෙන්න මෙහෙම. මේ ආකාරයට යන ප්‍රස්ථාරය තමයි සාමාන්‍ය අගේ ඉන්නේ. ඒ කියන්නේ ස්ථාවර පිරිවැය ඒකාකාරීව තියෙනවා. නිෂ්පාදන ප්‍රමාණය වෙනස් වුණත්. ඒ නිසා මේ ආකාරයේ ප්‍රස්ථාරයක් තමයි අපිට දකින්න ලැබෙන්නේ ස්ථාවර පිරිවැයේදී. හරි. අපි ඊළඟට බලමු ගිලුණු පිරිවැය sunk cost. යම් තීරණයක් ගැනීමට ඍජුවම අදාළ වන පිරිවැය හරි. අපි ඊළඟට බලමු අදාළ වන පිරිවැය හා අදාළ නොවන පිරිවැය මොනවාද කියලා. කිසියම් තීරණයක් ගැනීමට ඍජුවම අදාළ වන පිරිවැය අදාළ පිරිවැය වන අතර අදාළ පිරිවැය යටතේ සාකච්ඡා නොවන සියල්ල අදාළ නොවන පිරිවැය වේ. අදාළ පිරිවැය අපි ගත්තොත් උදාහරණයක් විදිහට අදාළ පිරිවැය කියන එක අපි හිතමු සිල්ලර ව්‍යාපාරයක් තියෙනවා කියලා. ඒ සිල්ලර ව්‍යාපාරයේ පාඩු ලබන ව්‍යාපාරය. මේක අපි වහන්න හදන්නේ. මේ සිල්ලර ව්‍යාපාරයේ වහනවා නම් මේකෙදි මේ සිල්ලර ව්‍යාපාරයේ සේවකයන්ට රටු ගෙවන්න වෙනවා. මේක අදාළ වෙනවා. සේවකයන්ට ගෙවිය යුතුයි. මේකේ තියෙනවා තරාදියක්. ආයෙ විකුණන්නත් බැහැ. පරණ වෙලා තියෙන හොඳටම අයින් කරලා දාන්න වෙනවා. ඊට පස්සේ ඉදිරියට ගෙවලා තියෙනවා කඩකුලියක්. මේ කාපහුව ලබා ගන්නත් බැහැ. මේක විකුණන්නත් බැහැ. මේක
අය කරගන්නත් බෑ. මේවා අදාළ නොවන පිරිවෙන්. පැහැදිලිද? හරි. ඊළඟට අපි බලමු ගිලුණු පිරිවැය. අතීතයේ ගනු ලැබූ තීරණයක ප්‍රතිඵලයක් ලෙස දැනටමත් දරා ඇති තීරණ ගැනීම සම්බන්ධයෙන් වැදගත් නොවන පිරිවැය ගිලුණු පිරිවැයක් වේ. හරි. අපි ගිලුණු පිරිවැය එහෙම උදාහරණයක් බලමු. අපි මොකක් හරි ප්‍රොඩක්ට් එකක් නිෂ්පාදනයේට මොනවා හරි දෙයක් නිෂ්පාදනයේට ගන්නවා යන්ත්‍රයක්. රුපියල් ලක්ෂ 3ක් දීලා. අරගෙන ටිකක් දවස් යනකොට තේරෙනවා මේ යන්ත්‍රයෙන් බලාපොරොත්තු වෙච්ච මෙහෙයුම් ලාභයක් ලබන්න බැහැ කියලා. මේක පවත්වාගෙන යන එක පාඩුයි වගේ කියලා. අපිට විකල්ප දෙකයි තියෙන්නේ. එකක් විකුණන්න ඕනේ. එකක් විකිණීම. අනිත් එක පවත්වාගෙන යාම. මේක මේ වෙනකොට ආපහු ඉක්මනට විකුණනවා නම් රුපියල් 2,20,000කට විකුණන්න පුළුවන් කියලා හිතමු. පවත්වාගෙන යනවා නම් මෙහෙයුම් වියදම් වලින් අඩු වෙනවා 1,80,000ක්. මේ යන්ත්‍රය නිසා දැනට පවතින වියදම අපිට අඩු කරගන්න පුළුවන්. අපි හිතමු ශ්‍රමය සඳහා ගෙවන වියදම කියලා. ශ්‍රමය සඳහා ගෙවන වියදම රුපියල් 1,80,000ක් අඩු කරගන්න පුළුවන්. ඒකයි කිව්වේ මේකේ ලාභයක් නැහැ කියලා. මොකද අපිට මේ යන්ත්‍රය ලක්ෂ 3ක් දීලා ගත්ත යන්ත්‍රය අපි හිතමු අවුරුදු 5ක් ජීව කාලයක් තියෙනවා කියලා. ඒ අවුරුදු 5ටම මේ යන්ත්‍රයෙන් පුළුවන් ශ්‍රම වියදමේ රුපියල් 1,80,000ක් අඩු කරගන්න විතරයි. හරි පාඩුයි. කීයද? 1,20,000ක් පාඩුයි. මේ යන්ත්‍රය විකුණලා දාන්න පුළුවන් 2,20,000කට. ගත්තේ ලක්ෂ 3කට. ඒ බැලුවත් පාඩුයි 80,000ක්. ඔයා මෙතන හිතුවත් මොකද කරන්නේ? මේකේ ලාභම දේ 2,20,000ට විකුණලා දාන එක. මේක 2,20,000ට විකුණනත් මේක 1,80,000ක් වෙනුවෙන් පවත්වාගෙන ගියත් මේ වෙනකොට මේ යන්ත්‍රය අරන් ඉවරයි. මෙන්න මේ ලක්ෂ 3 දීලා අරන් ඉවරයි. එහෙනම් ඒ පිරිවැය මොනවාද? මේ පිරිවැය අතීත පිරිවැයක්. ආයෙ මේක වෙනස් කරන්න බෑ. මෙන්න මේක තමයි ගිලුණු පිරිවැය වෙන්නේ. වර්තමානයේ මොනවා වුණත් අතීතයේදී දරපු වියදම ආයෙ වෙනස් කරන්න බැරි වියදම ගිලුණු පිරිවැය විදිහට අදාළ නොවන පිරිවැයක් විදිහට අපිට ගන්න වෙනවා. හරි. ඊට පස්සේ ආවස්තික පිරිවැය. යම් විකල්ප ක්‍රියාමාර්ගයක් තෝරා ගැනීම නිසා කැපකර ඊළඟ හොඳම විකල්පයේ ක්‍රියාමාර්ගයේ ප්‍රතිලාභය ආවස්තික පිරිවැය වේ. ඒක ආර්ථික විද්‍යාවේදී හොඳට පැහැදිලි කරනවා. අපි හිතුවොත් අපි ගාව තියෙනවා ලක්ෂ 2ක්. අපිට එකක් පුළුවන් මේක ව්‍යාපාරයක් ආරම්භ කරන්න. ඒකෙන් වසරකට 125ක ලාභයක් උපයා ගන්න පුළුවන්. අනිත් එක බැංකුවේ තැන්පත් කරන්න පුළුවන්. 112ක විතර වාර්ෂික ලාභයක් ගන්න පුළුවන්. මේක උපකල්පිත ලාභයක්. මේක අඩු වෙන්නත් පුළුවන්, වැඩි වෙන්නත් පුළුවන්, අලාභ වෙන්නත් පුළුවන්. මේක අවදානමක් අරගෙන මේකට ගියපු කෙනාට මේකෙදි ගියාට පස්සේ හිතෙන්න පුළුවන් අපරාධ මං ව්‍යාපාරයකට ආවේ, මට මේක බැංකුවේ තැන්පත් කරා නම් කිසිම අවදානමක් නැතුව 112ක් ලැබෙන්න තිබ්බ කියලා. ඒ කියන්නේ කැප කරපු හොඳම විකල්පයේ වටිනාකම
අප කළ හොඳම විකල්පයේ වටිනාකම රුපියල් 24000 ආවස්තික පිරිවැය වෙනවා. ඊළඟ පිරිවැය වර්ග කිරීමේ ක්‍රමය වෙන්නේ පාලන කාර්යයන් සඳහා පිරිවැය වර්ග කිරීම. පාලන කාර්යයන් සඳහා පිරිවැය වර්ග කිරීමේ ක්‍රම දෙකක් තියෙනවා. පාලනය කළ හැකි පිරිවැය සහ පාලනය කළ නොහැකි පිරිවැය කියලා. තම වගකීම් පරාසය තුළ සාධාරණ ලෙස හැසිරවීම සිදු කළ හැකි පිරිවැය පාලනය කළ හැකි පිරිවැය වේ. එලෙස තම වගකීම් පරාසය තුළ හැසිරවීම කළ නොහැකි පිරිවැය පාලනය කළ නොහැකි පිරිවැය වේ. මේක වැළැක්වීමේ පිරිවැය කියලා කියනවා. මේකට අපි උදාහරණයක් බැලුවොත් අපි හිතමු අපිට නිෂ්පාදන ආයතනයක් තියෙනවා. ඒ නිෂ්පාදන ආයතනයේ A, B, C කියන දෙපාර්තමේන්තු තුනක් යටතේ නිෂ්පාදන වර්ග තුනක් කරගෙන යනවා. XYZ කියන එක තේරෙන්නේ නැත්නම් හිතන්නකෝ මේක රේන් කෝඩ්, මේක උඩ, මේක වාහන තිබෙනවට දාන අර ටෙන්ට් කියලා මොනවා හරි ඔන්නම නිෂ්පාදන තුනක් කරගෙන යනවා. අපි හිතනවා මෙන්න මේ කුඩ හදන එක පාඩුයි කියලා. අපි මේ දෙපාර්තමේන්තුව වහලා දාන්න තීරණයක් ගන්නවා. හරි. මේක තීරණයක් ගත්තට පස්සේ අපි මේ හිතමු මෙන්න මේ තුනම කරගෙන යන්නේ තනි බිල්ඩින් එක. මේ තුනම කරගෙන යන්නේ තනි බිල්ඩින් එක. මේ වර්ග තුනම මහන්න ගන්නේ එකම මැෂින් එක. මේකට මොනවාට හරි ගන්න අපි කපන්න කියලා කපන්න ගන්නේ එකම මැෂින් එක. එතකොට මෙතන මේ තුනම බලන්න ඉන්න කළමනාකරු එක්කෙනෙක්. හරි. සේවකයෝ මේකට වෙනම ඉන්නවා, මේකට වෙනම ඉන්නවා, මේකට වෙනම ඉන්නවා. හරි. අපිට මේක වහලා දානවා නම් මෙන්න මේ සේවකයාගේ සැලරි එක, ඒ කියන්නේ පඩිය අපිට මේකෙන් අයින් වෙලා යනවා. මේක පාලනය කරන්න පුළුවන්. මේක අයින් කරන්න පුළුවන්. නමුත් අපිට පුළුවන් ද ගොඩනැගිලි ෂෙයර් ටික අයින් කරලා දාන්න. අපිට පුළුවන් ද යන්ත්‍ර ෂෙයර් ටික අයින් කරලා දාන්න. කළමනාකරුගේ වැටුප මේ තුනට බෙදලා ගියපු එක ඕහෙඩ් එක කියන්නේ පොදු කාර්ය පිරිවැය දැන් මේ දෙකට විතරක් බෙදෙනවා. අන්න මෙන්න මේවා පාලනය කරන්න බෑ. පාලනය කරන්න බෑ. පාලනය කළ නොහැකි පිරිවැය. මේක පාලනය කළ හැකි පිරිවැය. මේකට ගත්තු මැටීරියල් ප්‍රමාණය අඩු කරන්න පුළුවන්. කිසිම ප්‍රශ්නයක් නැහැ. අපිට මැටීරියල් එක ඒ කියන්නේ අමුද්‍රව්‍ය අඩු කරලා දාන්න පුළුවන්. පාලනය කරන්න පුළුවන්. ශ්‍රමය ඍජු ශ්‍රමය අයින් කරලා දාන්න පුළුවන්. පුරස්කාරයක් මොන හරි ගෙවුවනම් නොගෙව ඉන්න පුළුවන්. අන්න පාලනය කරන්න පුළුවන්. නමුත් මෙන්න මේ කොටස් මෙන්න මේ ෂෙයර් වීම මේ කළමනාකරුවන්ගේ වැටුප් ඒ වගේ දේවල් අපිට පාලනය කරන්න බෑ. මේ දෙපාර්තමේන්තුව අයින් කරත් අපිට ඒ වියදම් ඒ පිරිවැයන් දරන්න වෙනවා. අන්න ඒක තමයි පාලනය කළ හැකි පිරිවැය හා පාලනය කළ නොහැකි පිරිවැය කියලා තියෙන්නේ. හරි. අපි කළමනාකරන ගිණුම්කරණයේ හැඳින්වීම කොටස සම්පූර්ණයෙන්ම මේ වෙනකොට දැන් සාකච්ඡා කරලා ඉවරයි. අපිට ඊළඟ දවසේ කතා කරන්න තියෙන්නේ ද්‍රව්‍ය පිරිවැය. ඊට පස්සේ මේක දෙවෙනි එක තුන්වෙනියට කතා කරන්න තියෙනවා ඊළඟ ඊට පස්සේ කොටස ශ්‍රම පිරිවැය. හතර පොදු කාර්ය පිරිවැය.
ඊට පස්සේ මේ ඔක්කොම මේ දැන් මේ කතා කරගෙන යන ඉදිරියට කතා කරගෙන යනවා මේවා කෙටි කාලයට සම්බන්ධ ඒවා. ඊට පස්සේ ආයෝජන තීරණ ඒ කියන්නේ යන්ත්‍රයක් මිලදී ගන්න ගොඩ නැගිල්ලක් ඉදි කරන්න ඒ වගේ දීර්ඝ කාලීන දේවල් වලට කොටසක් තියෙනවා. මේකට අපිට තව 5-6 කියලා වීඩියෝ දෙකක් කරන්න වෙයි පැය වගේ. ඊට පස්සේ අපිට විභාග ප්‍රශ්න වලට 7 වෙනි එක කතා කරලා ඉවර කරන්න පුළුවන් මේ එකකේ සම්පූර්ණයෙන්ම. එතන මේ සම්පූර්ණම කොටස ඉවර කරගන්න අපිට උපරිම වුණත් පැය 8ක් හෝ 9ක් යයි දවසක කාලය. මේ කාලය තුලින් කළමනාකරණ ගිණුම් කරන්නේ සම්පූර්ණ කොටස පැහැදිලි කරනවා විභාගයට එන ප්‍රශ්න වලට සම්පූර්ණ ලකුණු ගන්න පුළුවන් විදිහට. ඒ නිසා එකතු වෙන්න WhatsApp group එකත් එක්කත් අනිවාර්යයෙන්ම එකතු වෙන්න. subscribe කරලා නැත්නම් subscribe කරලා YouTube channel එකත් එක්ක එකතු වෙන්න. එකතු වෙලා අපිත් එක්ක මේ විදිහට වැඩ ටික කරගෙන යමු. හරි.